Hi guys, we are joining from DS Senanayake College, the grand launching ceremony of Psycho Parade 2025. ඉතින් අපි ස්ටන්ට් ෂෝ එකක් ඉවර කළා. අපි මේ පාර Psycho Parade 2025න් ඕගොල්ලන්ට අලුත්ම අත්දැකීම් ගොඩක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ආෆ්ටර් පාටි එකක් තියෙනවා Psycho Parade එකට පස්සේ. ඒකට අපේ ප්‍රසිද්ධ DJ artist කෙනෙක්, ඉන්ටර්නැෂනල් DJ artist කෙනෙක් ගෙන්නන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් මාත් එක්ක මේ වෙලාවේ සම්බන්ධ වෙනවා අපේ ආදරණීය සේනානායක ආදි සේනානායක අයියා, අපේ DJ artist Noisy Projects Nadith අයියා. ආයුබෝවන් අයියේ. ආයුබෝවන් මල්ලි. මේ පාර පළවෙනි වතාවට සයිකෝ පැරේඩ් ඉතිහාසයේම පළවෙනි වතාවට අපි ආෆ්ටර් පාටි එකක් කරනවා. මල්ලිලාට අලුත් දේවල් ගොඩක් එකතු කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් අයියත් මේකට you got the chance to take part in this Psycho Parade 2025. Yeah. So how do you feel about it? කොහොමද අයියට දැනෙන්නේ මේ අයියාගේම ඉස්කෝලේ පැරේඩ් එකක් කරන එක අයියට take part කරගන්න පුළුවන් වෙච්ච එක? මුලින්ම කියන්න ඕනේ මට මතකයි මේ වගේ අපි යුනිෆෝම් එක ඇඳලා ඉගෙන ගන්න කාලේ පැරේඩ් එක බිග් මැච් එක එනවා කිව්වම අපිට ඒ තියෙන මාර කික් එකක්. ඉතින් මම තාමත් මේ ඉස්කෝලේට ආවම ඒ ළමයාම තමා. මගේ ඇඟ ඇතුලේ ඉන්න ඒ ළමයා එළියට එන්නේ ඔයගොල්ලෝ වගේ තමා. මට මතකයි ඉස්සර සයිකෝ පැරේඩ් එක්කම ටෙක්නෝ ට්‍රක් එක තියෙනවා, වාහන පිටිපස්සේ අපි දුවනවා, ට්‍රක් එක පිටිපස්සේ යනවා, නටනවා. අර ඒ තිබ්බ ඒ අතීතය වර්තමානයට ගැලපෙන්න අලුත් කරලා ඔෆිෂියල් ආෆ්ටර් පාටි එකක්, ඒ කියන්නේ ස්ට්‍රීට් මියුසික් ෆෙස්ටිවල් එකක්. මං හිතන්නේ වෙන කිසිම ස්කූල් එකක මේක කරනවා කියලා ස්ට්‍රීට් මියුසික් ෆෙස්ටිවල් එකක්. සයිකෝ පැරේඩ් එක කියන්නේ කොහොමත් බ්‍රෑන්ඩ් එකක්, ඒක අයිකන් එකක්. කොළඹ ගත්තත් ඕනම ඉස්කෝලේකට ඒක ඉස්සර ඉඳන් මෙහෙමයි. එතකොට ඒ බ්‍රෑන්ඩඩ් ඒ අයිකොනික් පැරේඩ් එකේ ස්ට්‍රීට් මියුසික් ෆෙස්ටිවල් එක සයිකෝ පැරේඩ් පර්ෆෝම් කරන්න හම්බෙන එක මගේ ඉස්කෝල වෙනුවෙන්, මගේ ඉස්කෝලේට දෙන්න පුළුවන්, මගේ පැත්තෙන් දෙන්න පුළුවන් දේ මේක දෙන්න හම්බෙන එක ගැන මං ඇත්තටම ආඩම්බර වෙනවා. ඒක මාර හම්බල් ආඩම්බරයක්. මේ අපි හම්බ වෙන නම් 26 මං බලාගෙන ඉන්නවා මගේ මේ ඉස්කෝලේ මගේ මල්ලිලා වෙනුවෙන් පර්ෆෝම් කරන්න. අනිවාර්යයෙන්ම thank you අයියේ. ඉතින් ඕගොල්ලන්ුත් 26 වෙනිදා අප්‍රේල් 26, ඒ කියන්නේ මේ සෙනසුරාදා උදේ 9ට DS එක ඉස්සරහට එන්න. ඊට පස්සේ ආෆ්ටර් පාටි එකට ජොයින් වෙන්න අපේ ආදරණීය අයියා රදිත් අයියා ජොයින් වෙනවා අපේ සයිකෝ පැරේඩ් ආෆ්ටර් පාටි එකත් එක්ක. ඉතින් see you guys there on 26 April from 9 a.m. onwards right in front of DS Senanayake College. Thank you.